ඔයා සෙල්ෆ් ඩිසිප්ලින් හදාගන්න try කරන කෙනෙක්ද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට ටිප්ස් 7ක් ගෙනල්ලා තියෙනවා. ඔයත් අදම try කරලා බලන්න. Number 1, set clear goals. පැහැදිලි ඉලක්කයක් තියාගන්න. අංක 2, start small. පොඩියට පටන් ගන්න. අවසානයේ ලොකු ජයග්‍රහණයක් වේවි. අංක 3, remove your distraction. ඔයාට බාධා වෙන හැම දෙයක්ම අයින් කරන්න දෙපාරක් හිතන්න එපා. අංක 4, reward yourself. ඔයා පොඩියට ජයග්‍රහණයක් ලැබුවොතින් ඒක අනිවාර්යයෙන්ම සමරන්න අමතක කරන්න එපා. අංක 5, track your progress. ඔයා ඉන්න progress එක ඔයාව measure කරන්න අනිවාර්යයෙන්ම ඔයා මොනිටර් කරනවා ට්‍රැක් එකේ ඉන්නේ කියලා. අංක 6, get enough rest. ඔයා පුළුවන් තරම් විවේකයක් ගන්න, හොඳ නින්දක් ගන්න, හොඳ කෑම රටාවක් ගන්න. ඒකෙන් ඔයාට ඩිසිප්ලින් එක මේන්ටේන් වෙනවා වගේම තීරණ ගැනීමේ හැකියාවත් වර්ධනය වෙනවා. අංක 6, kind to yourself. ඔයා ඔයාටම කරුණාවන්ත වෙන්න. ඔයා වැරැද්දක් කරොත්, ඔයා මොන හරි අතපසු වීමක් වුණොත් ඔයා ඔයාටම කරුණාවන්ත වෙලා ඒක හදාගන්න try කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. හැමෝටම ජය.